ඔබේ ජීවිතය වෙනස් කරන්න නම් දැන්ම නතර කළ යුතු දේවල් හතරක් තියෙනවා. ගොඩක් අය හතරවෙනි කරුණ ගැන අවධානය යොමු කරන්නේ නෑ. හැබැයි ඒක ඔයා හිතනවට වඩා ගොඩක් බලවත්. අංක 1. අතීතය ගැන පසුතැවෙන එක නතර කරන්න. වුණු දේ වුණා. ඒක වෙනස් කරන්න ඔයාට බෑ. හැබැයි ඒ ජීවිත පාඩම් පාවිච්චි කරලා ඉස්සරහට යන්න ඔයාට පුළුවන්. අංක 2. අනාගතය ගැන අනවශ්‍ය විදිහට බය වෙන එක නතර කරන්න. නොදන්නා අනාගතයක් ගැන හිතලා වද වෙන්නේ නැතිව ඕනෑම ප්‍රශ්නයකට මුහුණ දෙන්න ඔයාට තියෙන හැකියාව ගැන විශ්වාස කරන්න. අංක 3. ඔයාගේ සතුට අනුන්ගෙන් හොයන එක නතර කරන්න. සැබෑ සතුට තියෙන්නේ ඔයා ඇතුලෙමයි. ඒක ඔයා හොයාගත්ත දවසට හැමදේම නිවැරදි විදිහට සිද්ධ වේවි. අංක 4. ඔයාගේ ආත්ම ශක්තිය අඩුවෙන් තක්සේරු කරන එක දැන්ම නතර කරන්න. ඔයා හිතනවට වඩා ඔයා ගොඩක් ශක්තිමත්. ඔයාගේ ඔරොත්තු දීමේ හැකියාව අඳුරගන්න. හැම පසුබෑමක්ම ඔයාට ඉගෙන ගන්න ලැබුණු අවස්ථාවක් විදිහට දකින්න. වැටෙන හැම පාරම අලුත් විදිහට නැගී සිටින්න. මම අප්පච්චි.